වැඩක් නෑ නිදහසේ ගෑනු බල්ලෝ තියෙන්නේ. නංගිනේ අරු එක්ක තෝ හිතගෙන තෝ කොඩි පෙඩියෙක් කියලා නෑ. තෝ කොඩි පෙඩියෙක් නෙමෙයි යකෝ. තෝ රිලා පැඩියෙක්. බූරුවා. තෝට මතකයි නේද අපේ අයියා මගේ පස්සෙන් ආවත් ඔගේ අඬු කඩනවා කිව්වා. තෝට මතක නැද්ද? බලපන් දැන් අපේ අයියා ආවොත් තෝ තියෙන එක නෑ. පැතේ එකා බූරුවා. නංගි මොකද කේස් එක? බලන්නකෝ අයියේ මූ අදත් මගේ පස්සෙන් ඇවිල්ලා කරදර කරනවනේ. අදත් උඹ පස්සෙන් ඇවිල්ලා මගේ නංගිට කරදර කරාද? පස්සෙන් ආවේ නෑ අයියේ, මට ඉස්සරහෙන් එද්දි තමයි හම්බුනේ. මං දැන් කොහොමත් ඔගේ පස්සේ යවන්න හදන්නේ. තෝ කියන දෙයක් අහන්නෙම නෑනේ නේ. බලපන් ඈ තොට කරන දේ බලපන්. මොකද්ද පුතා ප්‍රශ්නේ? ඕන්න නැති කුණු ගොඩක් නෑනේ උඹට නිකන් පැණු මහ පලයන් මාන යන්න. බලන්. බලන්. අනිකතෝ මුව මං අදට යවනවා මට වැට් යන්න පරක්කු වෙන හින්දා. හ්ම් පලයන්.